ඔබ ඔබගේ ජීවිතය ගැන මොහොතක් සිතා බැලුවොත්, වේගෙන් රැල්ලට ඇදී යන සිතක් ඔබටත් මටත් අපි හැමෝටමත් තියෙනවා. ඒ අතරින් වරදකාරී හැඟීම් නිසා සිතේ අභ්‍යන්තරයෙන් පීඩා විඳිමින් ඉන්න ජීවිත කොයි තරම්නම් තියෙනවද? හැබැයි ඔබ දන්නවද, අපේ මේ ගිහි ජීවිතය ඇතුළේ අපිට තියෙන ඕනම ප්‍රශ්නයකට පිළිතුරු බුදුදහම තුළ තියෙනවා කියලා. ඉතින් ඔන්න එහෙනම් එවැනි වූ ඔබට කදිම අවස්ථාවක් තියෙනවා. ඒ තමයි ජනවාරි 15 වෙනිදා උදේ 7:15 ඉඳන් 11:15 වෙනකන් බත්තරමුල්ල අපේගම පරිශ්‍රයට අපගේ පින්වත් ගෞරවනීය අමිතදීප ස්වාමින් වහන්සේගේ වැඩවීමෙන් විශේෂ ධර්ම දේශනාවක් පවත්වනවා. මේ ධර්ම දේශනාවේ තියෙන විශේෂත්වය තමයි ඔබත් ගැටලුකාරී තත්ත්වයෙන් ප්‍රශ්න වලින් පීඩා විඳිමින් ඉන්නවා නම් ඔබට අවස්ථාවක් ලැබෙනවා ඒ ප්‍රශ්න ඉදිරිපත් කරන්නත් ඒවාට ධර්මය ඇසුරින් පිළිතුරු දෙන්න උන්වහන්සේලා බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉතින් රිදුණු සිත් සුවපත් කරගෙන වේගෙන් ඇදෙන මේ ජීවිතයට සැනසුමක් එක් කරගන්න. ඔබත් නොවරදවාම එදිනට එතැනට යන්න. නමෝ බුද්ධාය. ඔබේ සිත් සතන් තුළ කලක් තිස්සේ දැවෙන ප්‍රශ්න අසා පිළිතුරු ලබා දෙන පින්වත් අන්කුඹුරේ අමිතදීප ස්වාමින් වහන්සේ විසින් මෙහෙයවන විශේෂ දහම් හමුව ජනවාරි 15 වනදා උදෑසන 7 සිට 11 දක්වා බත්තරමුල්ල අපේ ගම පරිශ්‍රයේදී. එදිනට පින්වත් ඔබ සියලු දෙනාට පැමිණෙන මෙන් මෙත් සිතින් ආරාධනා කරමු.